අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවා නිදිරිමාන සිරස්තල වෙතයි ප්‍රථමයෙන් අවධානය 21 වනදා රාත්‍රී 11 සිට 25 වනදා අලුයම 4 දක්වා සහ 25 වනදා රාත්‍රී 11 සිට 28 වනදා අලුයම 4 දක්වා දිවයිනටම සංචරණ සීමා කොවිඩ් මර්ධනය සඳහා ඉන්දියාව ඖෂධීය පානයක් නිෂ්පාදනය කරයි හදිසි භාවිතය සඳහාත් අවසර සංචාරක ජෛව බුබුල ආදායමක්ද අවධානමක්ද කොවිඩ් රෝගීන්ට නිවසේ සිටම ප්‍රතිකාර කිරීමට සැලසුම් පළමු අදියර ලෙස දැනට රෝහල්ගතව ප්‍රතිකාර ලබන 21000ක රෝගීන් සංඛ්‍යාව වර්ගීකරණයට ජනපතිගෙන් උපදෙස් රෝග ලක්ෂණ නොපෙන්වන රෝගීන්ට නිවසේ සිට ප්‍රතිකාර නිවෙස් තුල රෝගීන් තබා ගැනීමට තවමත් නිසි වැඩපිළිවෙලක් නැහැ රජයේ වෛද්‍ය නිලධාරීන්ගෙන් චෝදනා සියලු ආගම් ඇදහිීමට ඇති අයිතියට කිසිදු බාධාවක් නැහැ අගමැති අවධාරණය කරයි දේශීය පුවත්වෙතයි ප්‍රථමයෙන් අවධානය 21 වන සිකුරාදා රාත්‍රියේ 11 සිට 25 වන ගහරුවාදා අලුයම 4 වන තෙක් යලි දිවෙන පුරා සංචරණ සීමා පැනවීමට කටයුතු කරන බව යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා මේ අතර පසුගිය 13 වනදා සිට දින 3ක් පුරා දිවෙනට පනවා තිබූ සංචරණ සීමා අද අලුයම ඉවත් කෙරුණා නව සංචරණ සීමා අනුව එළඹෙන 21 වනදා එනම් සිකුරාදා දින රාත්‍රී 11 සිට මුළු දිවයිනටම බලපෑත්වෙන පරිදි සංචරණ සීමා පැනවෙන බවයි යුද හමුදාපති ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළේ මෙලෙස 21 වනදා පනවන සංචරණ සීමා යලි 25 වන අඟහරුවාදා දින අලුයම 4ට අවසන් වෙනවා ඒ අනුව එළඹෙන 25 වනදා දින රාජකාරී කටයුතු වලට හැර වෙනත් අවශ්‍යතා සඳහා නිවසින් බැහැරවීමට අවස්ථාව හිමිවන්නේ ජාතික හැඳුනුම්පතේ අවසන් අංකය ඔත්තේ සංඛ්‍යාවක් වන අයවලුන්ට පමණයි මේ අතර 25 වනදා රාත්‍රී 11 සිට යලිත් 28 වනදා අලුයම 4 තෙක් මුළු දිවයිනටම බලපෑත්වෙන පරිදි යලිත් සංචරණ සීමා ක්‍රියාත්මක වෙනවා එළමින 28 වන සිකුරාදා අලුයම 4ට සංචරණ සීමා ඉවත් කිරීමෙන් පසුව යලිත් එළමින 31 වනදා දක්වා නිවසින් බැහැර යාමට අවස්ථාව හිමිවන්නේ ජාතික හැඳුනුම්පතේ අවසන් අංකයට අනුවයි මේ අතර 28 වන සිකුරාදා සිට 31 වන සඳුදා තෙක් සුපුරුදු පරිදි සෑම දිනකම රාත්‍රී 11ට සංචරණ සීමා පැනවෙන අතර පසුදා උදෑසන 4 දක්වා එය ක්‍රියාත්මකයි එමෙන්ම ලබන 31 වනදා දක්වා පළාත් අතර සංචරණ සීමාද ක්‍රියාත්මක වෙනවා මේ අතර ඉක්ුත් 13 වන බ්‍රහස්පතින්දා රාත්‍රී 11 සිට තෙදිනක කාලයක් පනවා තිබූ සංචරණ සීමා අද අලුයම 4ට ඉවත් කෙරුණා සංචරණ සීමා ඉවත් කිරීම හමුවේ අද දිනේ ජාතික හැඳුනුම්පතේ අවසාන අංකය 1 3 5 7 9 ලෙස සඳහන්ව ඇති පුද්ගලින්ට පමණක් අත්‍යවශ්‍ය කටයුත්තකට පමණක් නිවසින් බැහැර යාමට අවස්ථාව හිමි වුණා. අද දිනේත් රාත්‍රී 11 සිට හෙට අලුයම 4 තෙක් යලිත් සංචරණ සීමා පැනවෙන අතර 21 වන සිකුරාදා රාත්‍රී 11 තෙක් අත්‍යවශ්‍ය කටයුතු සඳහා නිවසින් බැහැර යාමට අවස්ථාව හිමිවන්නේ ජාතික හැඳුනුම්පතේ අවසන් අංකයට අනුවයි. මිනිසුන්ට යන්න ගමනාගමනය ගැන කිසිම සැලසුමක් නැහැ රජී කෝච්චි ගැන ඉතින් කතා කරමු දෙයක් නැහැ ඉතින් රජී හැම දෙයක්ම සැලසුම් කරලා තියෙනවා කිව්වට කිසිම සැලසුමක් නැති රජියක් තියෙන්නේ හරිම කනගාටුයි හරියට යවන්නේ මේගොල්ලෝ මිනිස්සු මෙතරපලා යවන්න ඉතින් ඔහොම යන්න බෑනේ අපිට මේගොල්ලෝගේ සර්විස් එක අන්තිමයි පරිකේවා කියන මොකද්ද කියලා දන්නේ නැහැ ඉතින් හරි
යන්නද ට්‍රේන් ඔෆිස් යන්නද යනවා අද දිනේ තුල නව කොවිඩ් ආසාදිතීන් 2433 දෙනෙකු හඳුනාගෙන ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කළා මෙතර කොවිඩ් රෝගයේ වැළඳුණු රෝගීන්ගෙන් රෝග ලක්ෂණ නොපෙන්වන රෝගීන්ට ඔවුන්ගේ නිවසේ සිට ප්‍රතිකාර කිරීමට ඉදිරියේදී කටයුතු කරන බවයි අමාත්‍ය පවිත්‍රා වනිආරච්චි මහත්මිය ප්‍රකාශ කළේ කොවිඩ් 19 වැළඳුණ රෝගීන්ගෙන් රෝග ලක්ෂණ පෙන්වන්නේ නැති රෝගීන් ඔවුන්ගේ නිවසේ සිටම ප්‍රතිකාර කිරීමට සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් තීරණයක් ගනු ලැබුවා. එවගේම ඒ සඳහා පළමු පියවර විදිහට අතිගරු ජනාධිපතිතුමා අපට උපදෙස් දෙනු ලැබුවා. දැනට රෝහල්වල ඉන්න 21000ක් පමණ වන කොවිඩ් රෝගයේ වැළඳුණු රෝගීන් වර්ගීකරණයකට භාජනය කළා. රෝග ලක්ෂණ පෙන්වන්නේ නැති රෝගීන් නිවසේ සිටම ප්‍රතිකාර කිරීමට ඉදිරියේ කටයුතු කරන්න කියලා. ඒ සඳහා මාර්ගෝපදේශණය සකස් කරමින් සිටිනවා. යම් වැඩ කොටසක් කරන්න තියෙනවා. මේ රෝගියෙක් යම් කිසි නිවසක සිට ප්‍රතිකාර කරනවා නම් ඒ රෝගියා එතෙන්ට යැවීමට පෙර හුදකලා කරලා ප්‍රතිකාර කිරීමට අවශ්‍ය පසුබිම ඒ ගෙදර තිබෙනවද කියලා බලන්න වෙනවා. ඒ වගේම රෝගියාගේ කැමැත්ත එයට අවශ්‍ය වෙනවා. ඉතින් මෙවැනි කාරණාත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී රෝහල්වල දැනට සිටින රෝගීන්ගෙන් රෝග ලක්ෂණ පෙන්වන්නේ නැති රෝගීන් නිවසක රඳවලා ප්‍රතිකාර කිරීමට. මෙතර ලක්සල සහ සලුසල සභාපති ලෙස කටයුතු කළ ප්‍රදීප් ගුණවර්ධන මහතා කොරෝනා වෛරසය ආසාදිතව ප්‍රතිකාර ලැබමින් සිටියේදී අභව ප්‍රාප්ත වී තිබෙනවා. කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාල රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී ඒ මහතා මියගොස් ඇති බවයි වාර්තා වුණේ. COVID-19 වෛරසය ආසාදනය වී මැදවච්චි සිදු වූ පළමු කොවිඩ් මරණය ඊයේ දින මැදවච්චි රෝහලින් වාර්තා වී තිබුණා. මෙලෙස මියගොස් ඇත්තේ අසූ දෙහැවිරිදී මැදවච්චි වහමලු ගොල්ලෑව ප්‍රදේශයේ පදිංචි කරවක බවයි වාර්තා වුණේ. මෙතර මැදවච්චි පිහිටි පුද්ගලික ඇඟලුම් කම්හලක සේවකින් 5 දිනකට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට අද පෙරවරුවේ තහවුරු වුණා. පවතින අවදානම් තත්ත්වය අනුව ඇඟලුම් කම්හලේ සේවකින් කඩිනමින් රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවට ලක් කිරීමට සෞඛ්‍ය නිලධාරීන් පියවරගෙන තිබුණා. COVID-19 වෛරසය ආසාදනය වූ බිරිඳ මියගොස් දින 3කට පසු ඊයේ රාත්‍රියේ සැමියාද මියගොස් ඇති බව බගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂක කදිර වේල්ජේ ගණේෂ් මහතා ප්‍රකාශ කළා. COVID-19 වෛරසයේ රෝග ලක්ෂණ මතුවීම හේතුවෙන් මියගිය තිදරු මව 13 වන දින බගවන්තලාව ප්‍රාදේශීය රෝහල වෙත ඇතුළත් කිරීමෙන් අනතුරුව එදිනම ඇය මියගොස් තිබුණා. ඊයේ රාත්‍රියේ මියගිය එම කාන්තාවගේ සැමියාගේද PCR පරීක්ෂණ මේ වන විට සිදු කර ඇති බවයි වාර්තා වුණේ. එම පරීක්ෂණ වාර්තා ලැබීමට නියමිතයි. බෝකම්පර බන්ධනාකාරයේ රැඳවියන් පිරිසක් එහි ගොඩනැගිල්ලක වහලේ මත නැගී අද පෙරවරුවේ විරෝධතාවයක් ආරම්භ කළා. රැඳවියන් සඳහා PCR පරීක්ෂණ කඩිනමින් සිදු කරන ලෙසට ඉල්ලමින් මෙම රැඳවියන් මෙලෙස විරෝධතාවයේ නිරත වුණා. දිස්ත්‍රික්ක 10කට අයත් ග්‍රාම නිලධාරී වසම් 70ක් අද පෙරවරු විසිට හුදකලා කිරීමට COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ තීරණය කර තිබුණා. ඒ අනුව කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගිරියුල්ල පොලිස් බල ප්‍රදේශයේ ග්‍රාම නිලධාරී වසම් 24ක්, ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ කින්නියා පොලිස් බල ප්‍රදේශයේ ග්‍රාම නිලධාරී වසම් 12ක්, නුවරඑළිය දිස්ත්‍රික්කයේ නෝවුඩ් පොලිස් බල ප්‍රදේශයේ ග්‍රාම නිලධාරී වසම් 3ක් සහ බගවන්තලාව පොලිස් බල ප්‍රදේශයේ ග්‍රාම නිලධාරී වසම් 5ක් සහ හැටන් පොලිස් බල ප්‍රදේශයේ එක් ග්‍රාම නිලධාරී වසමක්ද දුදැසන සිට හුදකලා කළ ප්‍රදේශ අතරට අයත්. හැටන් ප්‍රධාන තැපැල් කාර්යාලයේ සේවකීන් දෙදෙනෙකුට සහ එම සේවකීන් දෙදෙනාගේ පවුලේ සාමාජිකයින්ට COVID-19 වෛරසය ආසාදනය වීම හේතුවෙන් ප්‍රධාන තැපැල් කාර්යාලය තාවකාලිකව වසා දැමීමට සෞඛ්‍ය බලධාරීන් තීරණය කර තිබුණා. හැටන් දික්කොය නගර සභාවේ මහජන සෞඛ්‍ය පරීක්ෂක රාමයා බාලකෘෂ්ණන් මහතා ප්‍රකාශ කළේ එම තැපැල් කාර්යාලයේ සේවය කළ සේවකීන් 17 දෙනෙකුද ස්වයන් නිරෝධහණයට යොමු කළ බවයි. වත්මන් කොවිඩ් මර්ධන වැඩපිළිවෙල සම්බන්ධ ෂණික තීරණ ගැනීම සඳහා වූ COVID-19 විශේෂ ක්‍රියාකාරී කාර්යසාධක සමාලෝචන කමිටුව අද පෙරවරුවේ අමාත්‍ය පවිත්‍රා වනිආරච්චි මහත්මියගේ සහ රාජ්‍ය අමාත්‍ය සුදර්ශනී ප්‍රනාන්දු පුල්ලේ මහත්මියගේ සහභාගිත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශ ශ්‍රවණාකාරයේදී පැවැත්වුණා. මෙහිදී ප්‍රධාන තීරණ කිහිපයකට එළඹ ඇති අතර එහිදී COVID-19 වෛරසය ආසාදනය වන ආසාදිතයින්ට පදිංචි ආසන්නතම ප්‍රතිකාර මධ්‍යස්ථානවලට සහ අතරමැදි මධ්‍යස්ථානවලට යොමු කරමින් ඔවුන්ට අවශ්‍ය ප්‍රතිකාර ලබා දීමට තීරණය කරනවා. එසේම දැනට සෞඛ්‍ය අමාත්‍යාංශයට අමතරව විවිධ රාජ්‍ය සහ රාජ්‍ය නොවන ආයතන විසින් ඉදිකරමින් යනු ලබන ප්‍රතිකාර මධ්‍යස්ථාන සඳහා අවශ්‍ය වෛද්‍ය උපකරණ ලබා දීමටත් වෛද්‍යවරුන් හෙදියන් ඇතුළු සෞඛ්‍ය කාර්ය මණ්ඩල කඩිනමින් ලබා දීමටත් තීරණය වුණා. එසේම වැඩිපුර සෞඛ්‍ය කාර්ය මණ්ඩල සිටින රෝහල් සහ සෞඛ්‍ය මධ්‍යස්ථානවලින් මෙම කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානවලට කාර්ය මණ්ඩල යොමු කිරීමට තීරණය කිරීමද මෙම සාකච්ඡාවේදී සිදු වුණා.
කොවිඩ් දෙවන රැල්ලට මුහුණ දී සිටින ඉන්දියාවේ වෛරස් ආසාදිතයින් අඩු වී ඇති බව වාර්තා වනවා. ඉන්දියා සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ සතිපතා වාර්තා වූ වෛරස් ආසාදිතයින් එලෙස අඩු වී ඇති බවයි. ගෙවුණු දිනේදී එරටින් හඳුනාගෙන තිබුණේ ලක්ෂ 3කට අඩු ආසාදිතයින් පිරිසක්. මෙතර කොවිඩ් මර්ධනය සඳහා ඉන්දියාවේ පරීක්ෂණ ආයතනයක් දීරයක් නිෂ්පාදනය කර තිබෙනවා. හදිසි භාවිතය සඳහා ඊට ඉන්දියානු සෞඛ්‍ය අංශවල අවසරය ලැබී ඇති බවයි වාර්තා වුණේ. මේ ඖෂධය ග්ලූකෝස් භාවිතා කරන ආකාරයට ජලයේ දියකර පානය කිරීමට හැකි. මෙම ඖෂධය හඳුන්වන්නේ 2-DOCD ග්ලූකෝස් හෝ 2GD ලෙසයි. මෙම නව ඖෂධ මාත්‍රා දසදහසක් මෙවන විටත් ඉන්දියානු රෝහල් වෙත යවා ඇති බව ඉන්දියානු රාජ්‍ය ආරක්ෂක අමාත්‍ය රාජ්නාත් සිං මහතා ප්‍රකාශ කළා. රටතුල කොරෝනා ආසාදිතයින් සහ මරණ ඉහළ යද්දී රට පුරා සංචරණ සීමා පනවද්දී රටතුල ශ්‍රී ලාංකීය ජනතාවටද ජීවත් වීමේ ගැටලු රසක් මතුව පවතිද්දී විදේශීය සංචාරකයන් ශ්‍රී ලංකාවේ සංචාරය සඳහා යෙදවීම කෙතරම් ප්‍රායෝගිකද දිවයිනට පැමිණ සිටින විදේශීය සංචාරකයන්ට සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව ජෛව ආරක්ෂක බුබුලු ක්‍රමවේද යටතේ සංචාරය කිරීමට හැකි බව සංචාරක සංවර්ධන අධිකාරියේ පසුගියදා ප්‍රකාශ කර තිබුණා. කෙසේ වෙතත් රාජ්‍ය මෙම තීරණය ගෙන තිබෙන්නේ මෙරටින් විවිධ වෛරස් ප්‍රභේද පැතිරී යන සහ දෛනිකව කොවිඩ් ආසාදිතයින් 2000 ඉක්මවා හමුවන මොහොතකයි. මේ ආකාරයට විදේශීය සංචාරකීන්ට මෙරට සංචාරය සඳහා අවස්ථාව ලබා දීම මෙම අවස්ථාවේදී කොතරම් උචිතද? එය එම සංචාරකීන්ට සහ ශ්‍රී ලාංකිකීන්ටද විශාල අවදානමක් බව මතක තබා ගත යුතුයි. මීට පෙර ජෛව බුබුලු ක්‍රමවේදය යටතේ රුසියාවේ හිටපු තානාපති උදයංග වීරතුංග මහතාගේ මූලිකත්වයෙන් යුක්‍රේන සංචාරකීන් ශ්‍රී ලංකාවට ගෙන් වූ අතර එහිදී සිදු වූ අඩුපාඩු සහ සෞඛ්‍ය ආරක්ෂිත නීති රීති උල්ලංඝනය කිරීම පිළිබඳවත් මාධ්‍ය කරුණු රැසක් අනාවරණය කළා. මේ අතරේ වන් පසුබිමක් තුල උදයංග වීරතුංග මහතාගේ මැදිහත් වීමෙන් මීළඟට ජෛව ආරක්ෂක බුබුලු ක්‍රම වේදේ යටතේ රුසියානු සංචාරකයන් පිරිසක් මෙරටට රැගෙන ඒමට කටයුතු කරන බවයි මෙරට පුවත්පතක් වාර්තා කර තිබුණේ. විටින් විට රටේ සංචරණ සීමා දමන තත්ත්වයක් තුළ ශ්‍රී ලංකාවේ මරණ සහ ආසාදිතයින් ඉහළ යන මොහොතක මෙලෙස විදේශීය සංචාරකයන් ශ්‍රී ලංකාව තුළ සංචාරය යොදවා අපට ඉන් ලබාගත හැක්කේ කුමක්ද? රෝහල් ධාරිතාවේ ඉක්මවා ගොස් රෝගීන් වැඩිවීමක් දක්නට ලැබෙන බවත් වෛද්‍යවරුන් සහ රෝහල් කාර්ය මණ්ඩලය අතර වසංගත ව්‍යාප්තියේ වර්ධනයක් දක්නට ලැබෙන බවත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී සක්‍රීය රෝගීන් ප්‍රමාණය 25,000කට වඩා වැඩිවීමත් සමග අපිට රෝහල් පද්ධතියට දරාගත නොහැකි මට්ටමකට විඩාවට පත්වන ලෙස රෝගීන් වැඩිවීමක් අපි දකිනවා. ඒ වගේම වෛද්‍යවරුන් රෝහල් කාර්ය මණ්ඩලය අතර වසංගතයේ ව්‍යාප්තියක් යම් මට්ටමකට දකිනවා. මේ මොහොතේ මේ සෞඛ්‍ය ධාරිතාව ඉක්මවා යන නිසා රෝහල් තුලට සියලුම රෝගීන් ගෙනීමේ ක්‍රියාවලිය වෙනුවට රෝහල් තුලට අවශ්‍ය රෝගීන් පමණක් ගෙනියලා ගෙවල් තුල ප්‍රතිකාර කළ හැකි ගෙවල් තුල ඔවුන්ව රැකබලා ගත හැකි ක්‍රමවේදයක් ලෝක සෞඛ්‍ය සංවිධානයත් යෝජනා කරා. නිවාස තුල රෝගීන් කළමනාකරණය කිරීමේදී ඒ ඔවුන්ව අධීක්ෂණයක් කිරීම අත්‍යවශ්‍ය වෙනවා. යම් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ මොහොත වෙනකොටත් යම් ඇඳම් ප්‍රමාණයක් හදලා ඒ ඇඳම් ප්‍රමාණයට රෝගීන් යොමු කිරියොත් මේ ක්‍රියාවලිය සාර්ථක කරගන්න පුළුවන් වෙයි කියලා. එතකොට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මේ වෙනකොටත් අපේ යෝජනා බාර දීලා තියෙනවා. මේ ගෙදරක රෝගියෙක් අඳුනගත්තා මේ රෝගියාට තිබෙන අනතුරුදායක තත්ත්වයන් වර්ගීකරණයක් කරලා ඔවුන්ට ලකුණක් ලැබලා දුන්නාම ඒ හරහා පුළුවන් මේ රෝගියා අතරමැදි ප්‍රතිකාරක මධ්‍යස්ථානයක ප්‍රතිකාර ලැබිය යුතුද නිවසේ සිට ප්‍රතිකාර කිරීමේ හැකියාවක් තිබෙනවද එහෙමත් නැත්නම් දෙවනි මට්ටමේ ප්‍රතිකාරක මධ්‍යස්ථානයක ප්‍රතිකාර කරනවද කියන කාරණේ පැහැදිලි කරන්න සරලව පුළුවන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන් මේ අභියෝග බාර ගන්න ඕනේ. එහෙම නැතු අද මොකක් හෝ තිබෙන දෙයක් කරලා බලලා ඒක ටෙස්ට් රන් කරලා ජනතාව අමාරුවටම වැටුණාට පස්සේ gedara තියලා බෙහෙත් කරන්න නැදුවොත් ඒ මොහොත වෙනකොට gedara ඉඳලවත් ප්‍රතිකාර කරගන්න බැරි වෙයි. අවසන් මොහොතේ මේ ක්‍රියාවලිය තවමත් ක්‍රියාත්මක නොවීම ගැටලුවක්. ඒ නිසා අපි බලාපොරොත්තු වුණා ඊයේ දිනේදී මේ අදාළ චක්‍රලේඛය නිකුත් කරයි කියලා. අද වෙනකොටත් ඒ සඳහා නිශ්චිත තීන්දුව తీරන අරන්නේ. මේ ඉතාම බරපතල තත්ත්වයක්. නොසිතූ ලෙස කොවිඩ් ව්‍යාප්තිය වැඩි වර්ධනයක් පෙන්වුම් කළද ඒ සඳහා අවශ්‍ය සියලු විධිවිධාන රජයේ විසින් ගනිමින් සිටින බව අමාත්‍ය වාසුදේව නානායකාර මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ කොළඹදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින්. අපේ තක්සේරුව උනේ මේක මීට වඩා අඩු මට්ටමකින් ව්‍යාප්ත වෙයි කියලා. නමුත් හිතුවාට වඩා විශාල ව්‍යාප්තියක් ඇති වෙලා තියෙනවා රෝගේ.
දැන් මෙවැනි ව්‍යාප්තියකට ඔරොත්තු දෙන්නට උවමනා පහසුකම් රෝහල් වල නැති බව ඇත්තයි. ඒ නිසා තමයි ඔය රෝගීන් සමහරෙකුට ගෙදරම ඉන්න කියන්නේ රෝග ලක්ෂණ නැත්තම්. රෝග ලක්ෂණ තියෙනවනම් ඒගොල්ලන්ව රෝහල් වලට ගෙනියනෝ කොමාරි. ඉතින් මේ ඔක්කොම එකට ආපුවාම අද තියෙන රෝහල් කාර්ය මණ්ඩල වලටත් වෛද්‍යවරුන්ටත් රෝහල් වල තියෙන පහසුකම් වලටත් ඔරොත්තු දෙන්නේ නැති තරමේ රෝග ව්‍යාප්තියක් මේ වසංගත රෝගේ අද ඇති වෙලා තිබෙනවා. නමුත් රජය ඉතා කඩිනමින් ඒ තත්වයන්ට උවමනා ඇඳන් සැපෙයිම प्रतिकार मध्यस्थान हैदीम एहमत नत्तम अतरमेदि मध्यस्थान हैदीम मेघ दिगटम विघाट करगन करगन यमीन निन्नो एनु मे वैडिवन रोगीन सुलुवसेन ओंगे वमनावन खालगियात एट प्रतिकार मध्यस्थान वल्ट अतरमेदि मध्यस्थान वल्ट ओन्वगे नियमे कटयुतु करनो अग्रमाते महिंद राजपक्ष महता विसिन हिंदू सांस्कृतिक अरमुदल सदहा नवसामाजिकेन पत् करतिबेनवा බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍යවරයා වශයෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අදාර්ලියගහ මන්දිරයේදී Hindu සංස්කෘතික අරමුදලට නව සමාජිකින් පත් කිරීම සිදු කළා. ඒදී අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළේ නීතිගරුක සදාචාරාත්මක සමාජයක් නිර්මාණය කිරීම ප්‍රධාන අරමුණ වන බවත් එම අරමුණ ඉටු කර ගැනීම සඳහා බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍යංශය පළදායී ලෙස ක්‍රියා කරමින් සිටින බවයි. එමෙන්ම සමාජයේ ජීවත් වන සෑම කෙනෙකුටම ආධ්‍යාත්මිකව සහ සදාචාරාත්මකව දියුණු වීම ඉතා වැදගත් බවත් ඒ සඳහා පුද්ගලයෙකු අදහන ආගම මනාපිටු බලයක් සපයන බවත් අග්‍රාමාත්‍යවරයා මෙහිදී ප්‍රකාශ කර තිබෙනවා. එමෙන්ම රටේ බුද්ධ ආගමට ප්‍රමුඛත්වය දෙන අතරම අනෙක් ආගම් වලටත් සමානව ගරු කරන අතර Hindu, Muslim, Catholic සහ ක්‍රිස්තියානි ජනතාවට ඔවුන්ගේ ආගම ඇදහිීමට ඇති අයිතියට කිසිදු බාධාවක් මෙරටේ නොමැති බවත් අග්‍රාමාත්‍යවරයා එහිදී වැඩිදුරටත් ප්‍රකාශ කර තිබෙනවා. इटुकम कोविड अरमुदले मुदल परिहरणे करैती आकारे संबंधेन जनतावट सैकयाक मतुवेति बव पार्लिमेंटु मंत्री तिस्स अत्तनायक महता पवसनवा एयद कोलंब पवति माध्यमोगदी දැන් මේ වෙනකොට ඇත්තටම කොරෝනා රෝගීන් වෙනුවෙන් විවිධ ආකාරයේ පියවර ගන්න බව මාධ්‍ය ප්‍රචාරණයක් දෙනවා. අපි කනගාටු වෙන්නේ මේකෙදි ආණ්ඩුව ඉල්ලීමක් කරලා ජනතාව විශේෂයෙන් ඉටුකම කියන අරමුදලට සල්ලි පරිත්‍යාග කරා විවිධ පාර්ශවයන්. මේ ඉටුකම ඒ අරමුදලේ මුදල් පරිහරණය කියලා තියෙන ආකාරය පිළිබඳ ජනතාවට ලොකු සැකයක් තිබෙනවා. ඒ පරිත්‍යාග කරපු කණ්ඩායම් ඒ මුදල් ඉටුකම අරමුදලට දුන්නේ කොරෝනා රෝගයෙන් ඒ විපතටපත් වුණු ජනතාවට සහන සලසන්න ඒ වගේම එයයි ගන්න ඒකට අවශ්‍ය ප්‍රතිකාර කරන්න ඒවට තමයි මේ අරමුදල් බැර කරේ. නමුත් ආණ්ඩුව ප්‍රචාරණයේ සඳහා ඉටුකම අරමුදලෙන් රුපියල් මිලියන 60කට වඩා පාවිච්චි කර තිබීම ඉතාමත් කනගාටුදායක කාරණයක් විතරක් නෙවෙයි. ඒ මුදල් පරිත්‍යාග කරපු ජනතාවටත් ලොකු වරදක් කරලා තිබෙන බව අපිට පැහැදිලිව පේන කාරණයක්. දැන් මේ තුන්වෙනි රැල්ලකින් මේ රට දරුණු ව්‍යසනයකට පත් වෙලා තියෙන අවස්ථාවක ආණ්ඩුව කටයුතු කරනවා මේ සතියේ පෝට් සිටි පනත සම්මත කරගන්න. මේ ආණ්ඩුව සහ මේ ජනාධිපතිවරයා තමන්ගේ දේශපාලන බලය හවුරු කර ගැනීම විතරයි මේ හැම දෙයකින්ම කරන්නට උත්සාහ ගන්න. ඒ නිසා තමයි මෙච්චර වේශනකාරී තත්වයක් තුල මේ සතියේ පාර්ලිමේන්තුව කැඳවලා මේ සතියේ කොහොම හරි 19-20 පාර්ලිමේන්තුව තුල මේ පෝට් සිටි පනත සම්මත කළා මේක අවසන් කරන්නට හදන. අනිත් පැත්තේ ජනතාවට අද එළියට බහින්න බෑ. විපක්ෂයේ උද්ඝෝෂණ කරන්න බෑ. විරෝධතා දක්වන්නට බෑ. ඒ යටතේ ආණ්ඩුවට තියෙන සියලු විරෝධතාවයන් කොරෝනා හරහා මර්ධනය කරලා මේ පනත සම්මත කරගන්නට තමයි මේ ආණ්ඩුව කටයුතු කරන්නේ. වරාය නගර කොමිසම් සභා පනත් කෙටුම් පත පිළිබඳ පාර්ලිමේන්තු විවාදය එළඹෙන බදාදා සහ බ්‍රහස්පතින්දා යන දෙදින සිදු කරන බව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. ආයෝජන සම්බන්ධයෙන් ආකර්ෂණයක් ඇති කිරීම සඳහා යල් පැනපු ක්‍රමවේද ක්‍රියාමාර්ග පමණක් නෙවෙයි අලුත් ආයතන අලුත් ක්‍රමවේද ස්ථාපිත කිරීම කාලීන අවශ්‍යතාවයක් වෙනවා. ඒ නිසා තමයි වරාය නගර පනත අපි පාර්ලිමේන්තුව ඉදිරියට එන සතියේ ගෙන්නේ. මේ සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය ගිය බ්‍රහස්පතින්දා ගරු කතානායකතුමාට ලැබුණා. ගරු මහින්ද යාපා අභිවර්ධන කතානායකතුමා හෙට උදෑසන පාර්ලිමේන්තුව රැස්වන විට ශ්‍රේෂ්ඨාධිකරණයේ එම තීරණය ප්‍රකාශයට පත් කරනවා. ඉන්පසු පක්ෂ නායකයන් තීරණය කළා තිබෙන්නේ වරාය නගර පනත පිළිබඳ විවාදය බදාදා හා
බ්‍රහස්පතින්ද කිරීමට මේ පනතට ශ්‍රේෂ්ඨාධිකරණය යෝජනා කළ තිබෙන සංශෝධන ඒවා රජයේ පිළි අරගෙන කමිටු අධිරේදී පනතට ඇතුළත් කිරීමට රජය කටයුතු කරනවා කියන ප්‍රතිඥාව රජය පැහැදිලිව නීතිපති දෙපාර්තමේන්තුව හරහා ශ්‍රේෂ්ඨාධිකරණයට ලබා දුන්නා මේ 20 වෙනිදා හවස මේ පනත පාර්ලිමේන්තුවේ සම්මත කර ගැනීම තමයි රජයේ තීරණය වෙලා තිබෙන්නේ මේ කොවිඩ් අරමුදල සම්පූර්ණ පාරිදුෂ්‍යභාවයකින් යුතුව තමයි කටයුතු කළා තියෙන්නේ ඒ ඉදිරියටත් ඒ පාරිදුෂ්‍යභාවය ඒ වියදම් කරපු ආකාරය ඒ වියදම් කරපු ඒවයි සාධාරණ අසාධාරණභාවය මේ රටේ ජනතාවට ඉතා පැහැදිලිව දක්වනවා එතකොට එක් එක් අවස්ථාවලදී මේ විවිධ චෝදනා නගන්න පුළුවන් නමුත් මේක ජාත්‍යන්තර ව්‍යසනයක් ඒක අපේ රටේ ජාතික ව්‍යසනයක් වෙලා තියෙනවා මේ රටේ ජනතාව මිය යන්නේ නැතුව බේරගන්න මේ රජය ඉතා දැඩි කැපවීමකින් මහන්සියකින් වැඩ කරන අවස්ථාවක් දැනට බන්ධනාගාරගත කර සිටින මද්‍රව්‍ය ජාවාරම් කරුවෙකු වන සමන්ත කුමාර් හෙවත් වෙලේ සුදානමැත්තා මේ මාස 24 වනදා තෙක් බන්ධනාගාරයෙන් පිටතට රැගෙන යාමෙන් වළකින ලෙස අධිකරණයේ නියෝගයක් නිකුත් කර තිබෙනවා මත්කුඩු ජාවාරම් සම්බන්ධයෙන් මරණීය දඬනීය නියම වී බූස බන්ධනාගාරයේ රඳවා සිටින ගම්පොළ විධානලාගේ සමන්ත කුමාර හෙවත් වෙලේ සුදානමැත්තා මෙම මාස 24 වනදා තෙක් එම බන්ධනාගාරයෙන් පිටතට රැගෙන යාමෙන් වළකින ලෙස අභියාචනා අධිකරණයේ එම බන්ධනාගාරයේ අධිකාරීවරයාට නියෝග කළා වෙලේ සුදානමැත්තාගේ මව වන ආර්.ජී. මාලනී නැමැත්තිය විසින් ඉදිරිපත් කළ රිට් පෙත් සමක් අද සලකා බැලීමෙන් අනතුරුව අභියාචනා අධිකරණයේ සභාපති විනිසුරු අර්ජුන ඔබේසේකර සහ ප්‍රියන්ත ප්‍රනාන්දු යන මහත්වරුන් විසින් මෙම නියෝගය නිකුත් කළා මේ දිනවල පොලිස් අත්අඩංගුවේ පසුවන සැක්කරුවන් විවිධ විමර්ශන වලට බව සඳහන් කරමින් පිටතට රැගෙන ගොස් මරා දැමීමේ තත්ත්වයක් තිබෙන හේයින් තම පුත්‍රයාටද මෙම ඉරණම අත්වනු ඇතැයි තම සේවා දායකාව බියෙන් පසුවන බව පෙන්වා දුන් පෙත්සම් කාරිණිය වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා වැඩිදුරටත් සඳහන් කළේ එබැවින් බන්ධනාගාරයේ රඳවා සිටින එම රැඳවියා පොලිස් අත්අඩංගුවට මාරු කිරීම වැළැක්වීමේ අතුරු නියෝගයක් නිකුත් කරන ලෙසයි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා කළ එම ඉල්ලීම පිළිගත් අභියාචනා අධිකරණය බූස බන්ධනාගාරයේ රඳවා සිටින එම රැඳවියා ලබන 24 වනදා තෙක් එම බන්ධනාගාරයෙන් පිටතට රැගෙන යාමෙන් වළකින ලෙසට අදාළ බන්ධනාගාරයේ අධිකාරීවරයා වෙත නියෝගයක් නිකුත් කළා දේශපාලන පරිගණකීම් පිළිබඳව සොයා බැලූ ජනාධිපති කොමිසම විසින් තමන්ට එරෙහිව සිදු කර තිබෙන නිර්දේශ බල රහිත කිරීමේ රිටාඥාවක් නිකුත් කරන ලෙස ඉල්ලා ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක සහ ජ්‍යෙෂ්ඨ රජයේ නීතිඥ ජනක බණ්ඩාර යන මහත්වරුන් විසින් ඉදිරිපත් කළ රිට් පෙත් සම සලකා බැලීම ලබන 25 වනදා කැඳවන ලෙස අභියාචනා අධිකරණය අද නියම කළා කෘතිම රා නිෂ්පාදනයේ හරහා ස්වභාවික රා නිෂ්පාදකයන් මුහුණ දී සිටින කේදනීය ඉරණම පිළිබඳ තොරතුරු මෙවන විට දිවයිනේ ප්‍රදේශ රසකෙන් වාර්තා වනවා රට තුල ක්‍රියාත්මක කෘතිම රා නිෂ්පාදනයේ පිළිබඳව නිරන්තරයෙන්ම සියත ප්‍රවෘත්ති තුලින් අප තොරතුරු අනාවරණය කළා ප්‍රදේශ කිහිපයකට පමණක් සීමා වී තිබූ කෘතිම රා නිෂ්පාදනය මෙවන විට රට පුරාම විවිධ ස්ථානවල විවිධ ආකාරයෙන් සිදුවන බවට අපට අප ප්‍රාදේශීය වාර්තාකරුවන් තොරතුරු වාර්තා කර තිබෙනවා කොවිඩ් පළමු රැල්ල ඇතිවීමේ කාල වකවානුව තුළ ඒ පිළිබඳ රටේ අවධානය යොමු වෙද්දී ඉන් මනාසේ ප්‍රයෝජනය ලබාගත් ජාවාරම් කරුවන් කෘතිම රා නිෂ්පාදනයන් සහ නීති විරෝධී මත්පැන් ජාවාරම සුළු පරිමාණව නොව මහා පරිමාණව සිදු කිරීම ආරම්භ කළා මේ නිසා කොවිඩ් මර්ධනයත් සමගම ආරක්ෂක අංශවලට කෘතිම රා නිෂ්පාදනයන් සහ නීති විරෝධී මත්පැන් ජාවාරම නතර කිරීම සඳහා වන දැවැන්ත මෙහෙයුමක් ආරම්භ කිරීමට සිදු වුණා සිරුරට ඉතාම අහිතකර ආකාරයෙන් නිපදවන කෘතිම රා නිෂ්පාදනය නතර කළ යුතු බවට සහ ඒ සම්බන්ධයෙන් නීති ක්‍රියාත්මක විය යුතු බවට අප දිගින් දිගටම වාර්තා කළේ ඒ තුලින් විශාල විනාශයක් සිදුවන බවට ඉඟි පළ වී තිබූ නිසායි මෙලෙස සිදුවන කෘතිම රා නිෂ්පාදනයත් සමග මෙවන විට සාම්ප්‍රදායිකව සහ ස්වභාවිකව රා නිෂ්පාදනය කරන ගම්මානවල ජනතාවට ජීවත් වීමට මහා අරගලයක් කිරීමට සිදුව තිබෙනවා කෘතිම රා හොර රහස
දවසේ වෙළඳපොළට පැමිණීමක්. ඒ සඳහා රා මිලදී ගන්නන් පෙළඹීම නිසා ත්‍රිකුණාමලය සම්බලතිව් වර්බෝධය නගර වැනි ස්වභාවිකව රා නිෂ්පාදනය කරන ගම්මානවල ජනතාවට අද ජීවත් වීම මහ ආර්ගලයක් වී තිබෙනවා. රට පුරා පවතින කොවිඩ් වසංගත තත්ත්වයක් තුළ සිය ස්වභාවික රා නිෂ්පාදනයන් අලෙවි කර ගැනීමට නොහැකිව මේ ජනතාව විඳින පීඩාවන් පිළිබඳව අප මීට සති කිහිපයකට පෙර තොරතුරු වාර්තා කළා. සම්බලතිව් වර්බෝධය නගර ජනතාව පවසන්නේ රාජ්‍ය අනුමැතියලත් රා විකුණුම් කරුවෙකු විසින් රුපියල් 50ක් වැනි මුදලකට තමන්ගෙන් ලබා ගන්නා රා බෝතලයක් රුපියල් 110ක් වැනි මුදලකට අලෙවි කරන බවයි. එමෙන්ම රාජ්‍ය අනුමැතලත් රා විකුණුම් කරුවන් ස්වභාවික රා වෙනුවට කෘතිම රා ලබා ගනිමින් සිය නිෂ්පාදනයන් ලබා නොගන්නා බවටත් ඔවුන් චෝදනා කරනවා. මේ හේතුවෙන් මෙම ජනතාව සිය නිෂ්පාදනයන් විනාශ කර දමන අයුරුද අප අනාවරණය කළා. මේ පිළිබඳව සියද ප්‍රවෘත්ති අප කළ අනාවරණයත් සමග ත්‍රිකුණාමලයේ දිසාපති සමන් දර්ශන පාණ්ඩිකෝරාල මහතා අදාළ ගැටලුව පිළිබඳව අවධානය යොමු කරමින් ස්වාභාවික රා නිපදවන්නන්ට සාධාරණයක් ඉටු කිරීම සඳහා ස්වාබලන බවට අප වෙත ප්‍රකාශ කර තිබෙනවා. දිසාපතිවරයා සඳහන් කළ ආකාරයට මේ ජනතාවට සාධාරණයක් ඉටු කරදී කෘතිම රා නිෂ්පාදනය තුරන් කිරීම සඳහා වන වැඩපිළිවෙලට ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ සක්‍රීය දායකත්වයක් ලබා දෙනු ඇතැයි අප විශ්වාස කරනවා. එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයේ අවසන්. යලිත් හමුවෙමු හිට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.